ගිරිමානන්ද සුත්ත. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්ථියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ. තේන ඛෝපන සමයේන ආයස්මා ගිරිමානන්දෝ ආබාධිකෝ හෝති දුක්ඛිතෝ බාල්හ ගිලානෝ. අථකෝ ආයස්මා ආනන්දෝ යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං නිසීදී. ඒකමන්තං නිසින්නෝ ඛෝ ආයස්මා ආනන්දෝ භගවන්තං ඒතදවෝච. ආයස්මා භන්තේ ගිරිමානන්දෝ ආබාධිකෝ හෝති දුක්ඛිතෝ බාල්හ ගිලානෝ. සාධු භන්තේ භගවා යේනායස්මා ගිරිමානන්දෝ තේනුපසංකමතු අනුකම්පං උපාදායාති. සචේ ඛෝ ත්වං ආනන්ද ගිරිමානන්දස්ස භික්ඛුනෝ උපසංකමිත්වා දස සංඥා භාසෙය්‍යාසි. ඨානං ඛෝ පනේතං විජ්ජති යං ගිරිමානන්දස්ස භික්ඛුනෝ දස සංඥා සුත්වා සෝ ආබාධෝ ඨානසෝ පටිප්ඵස්සම්භෙය්‍ය. කතමේ දස අනිච්ච සංඥා අනත්ත සංඥා අසුභ සංඥා ආදීනව සංඥා පහාන සංඥා විරාග සංඥා නිරෝධ සංඥා සබ්බ ලෝකේ අනභිරත සංඥා සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා ආනාපාන සති. කතමාචානන්ද අනිච්ච සංඥා ඉධානන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛ මූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංචික්ඛති. රූපං අනිච්චං වේදනා අනිච්චා සංඥා අනිච්චා සංඛාරා අනිච්චා විඤ්ඤාණං අනිච්චං තී. ඉති ඉමේසු පංච සුපාදානක්ඛන්ධේසු අනිච්චානුපස්සී විහරති. අයං වුච්චතානන්ද අනිච්ච සංඥා. කතමාචානන්ද අනත්ත සංඥා. ඉධානන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛමූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංචික්ඛති. චක්ඛුං අනත්තා රූපං අනත්තා සෝතං අනත්තා සද්දා අනත්තා ඝානං අනත්තා ගන්ධා අනත්තා ජිව්හා අනත්තා රසා අනත්තා කායෝ අනත්තා පොට්ඨබ්බා අනත්තා මනෝ අනත්තා ධම්මා අනත්තාති. ඉති ඉමේසු චසු අජ්ඣත්තික බාහිරේසු ආයතනේසු අනත්තානුපස්සී විහරති. අයං වුච්චතානන්ද අනත්ත සංඥා. කතමාචානන්ද අසුභ සංඥා. ඉධානන්ද භික්ඛු ඉමමේව කායං උද්ධං පාදතලා අධෝ කේස මත්තකා තච පරියන්තං පුරං නානප්පකාරස්ස අසුචිනෝ පච්ච වෙක්ඛති. අත්ථි ඉමස්මින් කායේ කේසා ලෝමා නඛා දන්තා තචෝ මන්නාරු අට්ඨි අට්ඨි මිඤ්ජං වක්කං හදයං යකනං කිලෝමකං පියකං පප්පාසං අන්තං අන්තගුණං උදරියං කරීසං පිත්තං සෙම්හං පුබ්බෝ ලෝහිතං සේදෝ මේදෝ අස්සුවසා khේලෝ සිංඝානිකා ලසිකා මුත්තං තී ඉති ඉමස්මින් කායේ අසුභානුපස්සී විහරති. අයං වුච්චතානන්ද අසුභ සංඥා. කතමාචානන්ද ආදීනව සංඥා. ඉධානන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛමූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංචික්ඛති. බහු දුක්ඛෝ ඛෝ අයං කායෝ බහු ආදීනවෝ ඉති ඉමස්මින් කායේ විවිධා ආබාධා uppajjanti සේයති ඉදං චක්ඛු රෝගෝ සෝත රෝගෝ ඝාන රෝගෝ ජිව්හා රෝගෝ කාය රෝගෝ සීස රෝගෝ කන්න රෝගෝ මුඛ රෝගෝ දන්ත රෝගෝ කාසෝ සාසෝ පිනාසෝ ඩහෝ ජරෝ පුච්ඡි රෝගෝ මුච්ඡා පක්ඛන්දිකා සුලා විසූචිකා කුට්ඨං ගණ්ඩෝ කිලාසෝ සෝසෝ අපමාරෝ දද්දු කණ්ඩු කච්චු රකසා විතච්ඡිකා ලෝහිත පිත්තං මධුමේහෝ අංසා පිලකා භගන්දලා පිත්ත සමුට්ඨානා ආබාධා සිම්හ සමුට්ඨානා ආබාධා වාත සමුට්ඨානා ආබාධා සන්නිපාතිකා ආබාධා උතු පරිණාමජා ආබාධා.. විසම පරිහාරජා ආබාධා ඕපක්කමිකා ආබාධා කම්ම විපාකජා ආබාධා සීතං උණ්හං ජිඝච්ඡා පිපාසා. උච්චාරෝ පස්සාවෝති. ඉති ඉමස්මින් කායේ ආදීනවානුපස්සී විහරති. අයං වුච්චතානන්ද ආදීනව සංඥා. කතමාචානන්ද පහාන සංඥා. ඉධානන්ද භික්ඛු uppannං කාම විතක්කං නාධිවාසේති පජහති විනෝදේති ව්‍යන්ති කරෝති අනභාවං ගමේති. uppannං ව්‍යාපාද විතක්කං නාධිවාසේති පජහති විනෝදේති ව්‍යන්ති කරෝති අනභාවං ගමේති. uppannං විහිංසා විතක්කං නාධිවාසේති පජහති විනෝදේති ව්‍යන්ති කරෝති අනභාවං ගමේති. උප්පන්නූප්පන්නේ පාපකේ අකුසලේ ධම්මේ නාධිවාසේති පජහති විනෝදේති ව්‍යන්ති කරෝති අනභාවං ගමේති. අයං වුච්චතානන්ද පහාන සංඥා. කතමාචානන්ද විරාග සංඥා. ඉධානන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛමූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංචික්ඛති. ඒතං සන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංඛාර සමතෝ සබ්බූපධි පටිනිස්සග්ගෝ තණ්හක්ඛයෝ විරාගෝ නිරෝධෝ නිබ්බානන්ති. අයං උච්චතානන්ද විරාග සංඥා. කතමාචානන්ද නිරෝධ සංඥා. ඉධානන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛමූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංචික්ඛති. ඒතං සන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංඛාර සමතෝ සබ්බූපධි පටිනිස්සග්ගෝ තණ්හක්ඛයෝ විරාගෝ නිරෝධෝ නිබ්බානන්ති. අයං වුච්චතානන්ද නිරෝධ සංඥා. කතමාචානන්ද සබ්බ ලෝකේ අනභිරත සංඥා. ඉදානන්ද භික්ඛු යේ ලෝකේ උපායුපාදානා චේතසෝ අධිට්ඨානාභිනිවේසානුසයා තේ පජහන්තෝ විරමති න උපාදියන්තෝ. අයං උච්චතානන්ද සබ්බ ලෝකේ අනභිරත සංඥා. කතමාචානන්ද සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා. ඉධානන්ද භික්ඛු සබ්බ සංඛාරේහි අට්ඨීයති අරායති ජිගුච්ඡති. අයං වුච්චතානන්ද සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා. කතමාචානන්ද ආනාපාන සති. ඉධානන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛ මූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා නිසීදති පල්ලංකං ආභුජිත්වා උජුං කායං පනිධාය පරිමුඛං සතින් උපට්ඨපෙත්වා. සෝ සතෝව අස්ස සති සතෝ පස්ස සති දීඝං වා අස්ස සන්තෝ දීඝං අස්ස සාමීති පජානාති. දීඝං වා පස්ස සන්තෝ දීඝං පස්ස සාමීති පජානාති. රස්සං වා අස්ස සන්තෝ රස්සං අස්ස සාමීති පජානාති. රස්සං වා පස්ස සන්තෝ රස්සං පස්ස සාමීති පජානාති. සබ්බකාය පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති. සබ්බකාය පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති. පස්සම්භයං කාය සංඛාරං අස්ස සිස්සාමීති සික්ඛති. පස්සම්භයං කාය සංඛාරං පස්ස සිස්සාමීති සික්ඛති. පීති පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති. පීති පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති. සුඛ පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති. සුඛ පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති. චිත්ත සංඛාර පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති. චිත්ත සංඛාර පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති. පස්සම්භයං චිත්ත සංඛාරං අස්ස සිස්සාමීති සික්ඛති. පස්සම්භයං චිත්ත සංඛාරං පස්ස සිස්සාමීති සික්ඛති. චිත්ත පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති. චිත්ත පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති. අභිප්පමෝදයං චිත්තං අස්ස සිස්සාමීති සික්ඛති. අභිප්පමෝදයං චිත්තං පස්ස සිස්සාමීති සික්ඛති. සමාදහං චිත්තං අස්ස සිස්සාමීති සික්ඛති. සමාදහං චිත්තං පස්ස සිස්සාමීති සික්ඛති. විමෝචයං චිත්තං අස්ස සිස්සාමීති සික්ඛති. විමෝචයං චිත්තං පස්ස සිස්සාමීති සික්ඛති. අනිච්චානුපස්සී අස්ස සිස්සාමීති සික්ඛති. අනිච්චානුපස්සී පස්ස සිස්සාමීති සික්ඛති. විරාගානුපස්සී අස්ස සිස්සාමීති සික්ඛති. විරාගානුපස්සී පස්ස සිස්සාමීති සික්ඛති. නිරෝධානුපස්සී අස්ස සිස්සාමීති සික්ඛති. නිරෝධානුපස්සී පස්ස සිස්සාමීති සික්ඛති. පටිනිස්සග්ගානුපස්සී අස්ස සිස්සාමීති සික්ඛති. පටිනිස්සග්ගානුපස්සී පස්ස සිස්සාමීති සික්ඛති. අයං වුච්චතානන්ද ආනාපාන සති. සචේ ඛෝ ත්වං ආනන්ද ගිරිමානන්දස්ස භික්ඛුනෝ උපසංකමිත්වා ඉමා දස සංඥා භාසෙය්‍යාසි. ඨානං ඛෝ පනේතං විජ්ජති. යං ගිරිමානන්දස්ස භික්ඛුනෝ ඉමා දස සංඥා සුත්වා සෝ ආබාධෝ ඨානසෝ පටිප්පස්සම්භෙය්‍යාති. අථ ඛෝ ආයස්මා ආනන්දෝ භගවතෝ සන්තිකේ ඉමා දස සංඥා උග්ගහෙත්වා යේනායස්මා ගිරිමානන්දෝ තේනුපසංකමි උපසංකමිත්වා ආයස්මතෝ ගිරිමානන්දස්ස ඉමා දස සංඥා අභාසී. අථ ඛෝ ආයස්මතෝ ගිරිමානන්දස්ස ඉමා දස සංඥා සුත්වා සෝ ආබාධෝ ඨානසෝ පටිප්පස්සම්භී. උට්ඨාහි චායස්මා ගිරිමානන්දෝ තම්හා ආබාධා තථා පහීනෝච පනායස්මතෝ ගිරිමානන්දස්ස සෝ ආබාධෝ අහෝසීති. ඒතේන සච්ච වජ්ජේන සොත්ථිතේ හෝතු සබ්බදා. ඒතේන සච්ච වජ්ජේන සොත්ථිතේ හෝතු සබ්බදා. ඒතේන සච්ච වජ්ජේන සොත්ථිතේ හෝතු සබ්බදා..